හොඳයි. බොහෝ දෙනාගේ විශ්වාසය දිනාගත නිෂ්පාදනයක් ආයතනයක් විදිහට අපි රූ සිලෝන් හඳුනගනිද්දී අපි අද දවසේදී අලුත් නිෂ්පාදනයක් පිළිබඳව ඔබට කතා කරන්න සූදානමින් ඉන්නවා. මොකද හැමෝම ලස්සන වෙන්න කැමතියි කිව්වා වගේම ජීවිතේ විවිධ අවස්ථාවන් තියෙනවනේ අපිට එන නේද? ඉතින් මනාලයෙක් මනාලියක් වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න අයත් ඒ දවසේ ලස්සනට ඉන්න කැමැත්තෙන් ඉන්න නිසා රෝෂිකා මහත්මිය මං හිතන්නේ ඒ වෙනුවෙන් විශේෂ නිෂ්පාදනයක් අපි හඳුන්වා දීලා තියෙනවා. අපි මේ නිෂ්පාදනය ගැන කතා කරමු. ඔව්. අපි දන්නවා දැන් ඉදිරියට එන්නේ වෙඩින් කාලේ. මංගල අවස්ථාව වැඩියෙන් යෙදෙන කාලේ ඉතින් යුවතියෝ හරි ඉක්මනින් සුදු වෙන්න විශේෂයෙන් එයාගේ ස්කින් එකේ තියෙන ගැටලු විසඳ ගන්න හරි කැමතියි. රූ සිලෝන් නිෂ්පාදන ආයතනයේ නිෂ්පාදන මේ වෙන විට ජනප්‍රිය වෙන්න ලොකු හේතුවක් හැටියට මං දකින්නේ ජයනි. අපි හැම වෙලාවෙම health and beauty සෞඛ්‍ය සම්පන්න සුන්දරත්වයක් ගැන තමයි කතා කරන්නේ. ඉතින් ඒකත් එක්කලා පාරිභෝගිකයන් තුළ ලොකු විශ්වාසයක් ගොඩනැගිලා තියෙනවා. රූ සිලෝන් නිෂ්පාදන අපිට හානිදායක නොවන නිෂ්පාදන හැටියට අපි අතට පත් වෙනවා කියන නිසා. ඒ නිසා ඒ අය දිගින් දිගටම දිනෙන් දින අපෙන් ඉල්ලීම් කරන්න පටන් ගත්තා ඉක්මනින් සුදු වෙන්න පුළුවන් ගුණාත්මක නිෂ්පාදනයක් ඒ අය වෙනුවෙන් දෙන්න කියලා. ඒ අනුව අපි අද අරන් ඇවිල්ලා තියෙනවා අපේ ග්ලුටතියෝන් ඩේ ක්‍රීම් එක, ඒකම ග්ලුටතියෝන් නයිට් ක්‍රීම් එක, ඒකත් එක්කම ග්ලුටතියෝන් බොඩි ක්‍රීම් එක, ගෝල්ඩන් ෆේස් වොෂ් එක වගේම ග්ලුටතියෝන් සීරම් එක කියන නිෂ්පාදන පෙළ සුදු වෙන්න කැමති ඉක්මනින් අපි පොඩ්ඩක් ඔය නිෂ්පාදනය පෙන්නමු මේ කොයි වගේද කියලා. මොකද පාරිභෝගිකයන්ට අඳුන ගන්නත් අවස්ථාවක් තියෙන නිසා මේ බොඩි ක්‍රීම් එකද ෆේස් ක්‍රීම් එකද? මේ මම පෙන්නන්නේ ඩේ ක්‍රීම් එක. ඩේ ක්‍රීම් එක. ග්ලුටතියෝන් ඩේ ක්‍රීම් එක අපේ සියලුම ප්‍රොඩක්ට් මේ වර්ණයේ එන ලේබල් එකෙන්ම තමා එන්නේ ග්ලුටතියෝන් ප්‍රොඩක්ට් ටික පැහැදිලිව හඳුන ගන්න පුළුවන්. මම මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකත් මේ එක්කම කියන්නම්. ග්ලුටතියෝන්, ඇල්ෆා ආබියුටින්, කොජික් ඇසිඩ්, කොලජන්, විටමින් C කියන සුදු වෙන්නම ගුණාත්මක නිෂ්පාදන හැටියට රූපලාවණ්‍ය ක්ෂේත්‍රයේ හඳුන්වා දෙන ගුණාත්මක නිෂ්පාදන කාණ්ඩයක් එක්ක තමයි මේ නිෂ්පාදන පෙළ ඔබ හමුවට එන්නේ. දැන් ඕනම නිෂ්පාදනයක් පාරිභෝගිකයන් අතට පත් වෙද්දී සහ පාරිභෝගිකයන් මිලදී ගනිද්දී රෝෂිකා මහත්මිය මේකේ තියෙන ගුණාත්මක භාවය ගැන වැඩිපුර සැලකිලිමත් වෙනවනේ. මොකද ඉක්මනින් සුදු වෙන නිෂ්පාදන ගොඩක් තිබ්බත් අර ඔබ කිව්වා වගේ ගුණාත්මක බව තියෙන්න ඕනේ. එතකොට මොන වගේ අන්තර්ගතයක්ද මේ නිෂ්පාදනවල තියෙන්නේ? සුදු වෙනවා කිව්වහම ගොඩක් පාරිභෝගිකයෝ දැන් බයයි. ඒකට හේතුව තමයි වෙළඳපොළේ තියෙන සුදු වෙන්න තියෙන ගොඩක් දේවල් තුළ බ්ලීචින් අන්තර්ගතයි කියන එක බොහෝ පාරිභෝගිකයෝ දැන් දැනුවත්. අපි දන්නවා බ්ලීචින් ආසාදනයක් තුළ ලොකු හානිදායක තත්ත්වයක් එනවා දීර්ඝකාලීන වශයෙන් හමට. නමුත් දැන් මෙතන ඉන්ග්‍රීඩියන්ට්ස් වලදී එහෙම දෙයක් වෙන්නේ අපි සුදු වෙන බ්ලීචින් ක්‍රීම් වල මර්කරි, ස්ටෙරොයිඩ් වගේ සැර කෙමිකල් බැර ලෝහ අන්තර්ගත නිසා තමයි දීර්ඝකාලීන හානි සිදු වෙන්නේ. මම කිව්ව අර ඉන්ග්‍රීඩියන්ට්ස් වල ගත්තොත් ග්ලූටතියෝන් කියලා කියන්නේ ප්‍රබල ප්‍රතිඔක්සිකාරකයක්. එහෙම නැත්නම් ඇන්ටි ඔක්සිඩන්ට් එකක්. එතකොට මේක හම සුදු වීම සමග අපි දන්නවා ග්ලූටතියෝන් මිනිස් ශරීරයේ ශාකවල සතුන් තුළ ස්වභාවිකව නිෂ්පාදනය වෙන දෙයක්. එතකොට මේ සුදු වීම කියන දේ ග්ලූටතියෝන් වල ක්‍රියාකාරීත්වය උඩ සිදුවන සුදු වීමක් සිද්ධ වෙන්නේ. මෙතනදී ග්ලූටතියෝන් ප්‍රධාන වශයෙන් අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ල තුනක සංඝටකයක් හැටියට තමයි නිෂ්පාදනය වෙන්නේ. ශරීරයේ ස්වභාවිකව නිෂ්පාදනය වුණත් නිෂ්පාදනය වෙන්නේ ඒ විදිහට ග්ලූටමික්, ග්ලයිසින්, සිස්ටීන් කියන ඇමයිනෝ අම්ල තුන. අපි දන්නවා ඇමයිනෝ අම්ල ශරීරයට අත්‍යවශ්‍යයි. මෙන්න මේ කියන ඇමයිනෝ අම්ල තුන තුල තමා ග්ලූටතියෝන් ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒ නිසා මේක හොඳ ප්‍රෝටීන් සංඝටකයක්. අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ල තුනක් එක්කලා එන ප්‍රෝටීන් සංඝටකයක් හැටියට තමයි මට හඳුන්වලා දෙන්න පුළුවන්. අපි ඉතින් ප්‍රබල ඔක්සිකාරකයක් කිව්වහම මේ තුල සුදු වීම පමණක්ම නොවේ. ප්‍රතිශක්තිකරණය ඉහළ නැංවීම, එතකොට අපේ සන්ධිවල ක්‍රියාකාරීත්වය, කෙනෙක්ගේ වයසට යෑමේ පෙනුම අවම කරලා පෙන්වන්න පුළුවන් ගුණාත්මක භාවය කියන සියල්ල සිද්ධ වෙන ගුණාත්මක නිෂ්පාදනයක්. එතකොට කොජික් ඇසිඩ් ගැන කතා කරොත්, කොජික් ඇසිඩ් කියලා කියන්නේ ස්වභාවිකවම නිෂ්පාදනය වන ඔය වයින් වගේ දේවල් නිෂ්පාදනය කරද්දී එන අතුරු ඵලයක්. ඉතින් මේක එතකොට සම්පූර්ණ ස්වභාවිකයි. විශේෂයෙන් ජපානයේ වගේ රටවල් වල ආහාර සඳහා කොජික් ඇසිඩ් යොදා ගන්නවා. මොකද ඒ අය විශ්වාස කරනවා රුව අලංකරණයේදී මේක රුව අලංකරණයට විශාල වශයෙන් පිටුවහල් වෙන. හොඳ ස්වභාවික ඉන්ග්‍රීඩියන්ට්ස් එකක් හැටියට. ඇල්ෆා ආබියුටින් කියලා කියන්නේ විශේෂයෙන් පළතුරු සාරය, බෙරීස් වල සාරය, බ්ලූබෙරි, බ්ලැක්බෙරි, බෙයාබෙරි වගේ බෙරීස් වල සාරය උපයෝගී කරගෙන නිෂ්පාදනය කරගන්න පුළුවන් සීරම් එකක් හැටියට අපිට පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් හැටියට තමයි ඇල්ෆා ආබියුටින් මේ නිෂ්පාදන වලට එක්කහු කරගෙන තියෙන්නේ. හොඳයි. අපි කතා කරේ රෝසිලෝන් නිෂ්පාදනවල තියෙන ගුණාත්මක භාවය පිළිබඳව. ඔබට විශ්වාසයෙන් මේ නිෂ්පාදන මිලදී ගන්න තෝරගන්න මේ වෙනුවෙන් හොඳ ඉඩකඩක් ලැබෙනවා. අපි රෝසිලෝන් නිෂ්පාදන ගැන කතා කරමින් ඔබේ පෙනුම ලස්සන කරගන්න, සුන්දරත්වය වැඩි කරගන්න කැමැත්තෙන් ඉන්නවා නම් රෝසිලෝන් නිෂ්පාදන ගැන තමයි අපි කතා.